මහත්මයා මම තමයි ඉස්සෙල්ලා කෝල් කරේ අර විනාඩි පහකින් ගන්න කිව්වේ. අවිශ්වාසිත කියන්නකෝ. මට කරගන්න ඕනලා දෙන වශීගුරුකමක්. මම පිරිමි ළමයෙක් නිසා මට ගෑන ළමයෙක් නේ වශී කරගන්න ඕන. මම කියන්නේ ගෙන ආයත පූජා භාණ්ඩ අය කරන මුදල ගත යුතු ක්‍රියාමාර්ගය පිළිබඳ විස්තර මට දැනගන්න පුළුවන්ද? ඒ ගෑන ළමයාගේ නම ගම ඒ විස්තර මම දන්නවා ඔක්කොම. තව සාමාන්‍යයෙන් ඒ ළමයාගේ ඇඳුමේ නූල් කැල්ලක් කෙස් ගහක් වගේ දේවල් සමහර අය ඉල්ලනවා. ඔයත් ඒක ගැන බලාපොරොත්තු තියෙනවා. ඒ කියන්නේ අපි ගේන්න ඕන මගේ උපන්දිනේ. උපන්දිනය අවශ්‍යයිනේ. එතකොට ඔයා මෙහෙම මාට දැන් වශී කරා යන්න ඕනලා තියෙන්නේ අනර්කලී ආකර්ෂව අර ප්‍රසිද්ධ චිත්‍රපට නිලිය. එයාගේ උපන්දිනත් මට හොයාගන්න පුළුවන්. එයා වශී කරගන්න පුළුවන් නේද? චුවරකටම කරලා දෙනවා නේද? මෙහෙම යාගේ හොඳ මර කඳ අරගත් එක සැපක් ගන්න කොහොම හරි සෙට් කරලා දෙන්නානේ හොඳ අයියේ. මේ කොහොම හරි ෆිට් එක අරගත් එක කොහොම හරි ගැට දිනන පට්ට තෝල් දෙක අප්පට දිරිගෙන පණක් ගස්සන එක අරගෙන හොඳයි. මාරාසේ අප්ප මම වශී කර ගන්නේ මම ඉස්සෙල්ලා බැලුව ගොනක් විදියට ගන්න. එයා ගණන් වැඩි 7500ක් කිලෝ මග 7250යි. ඒක නිසා නැත්තම් බැලුව එයාට කියලා මේ මාර්ගෙන් කරගන්න. ඒක නිසා කොහොම හරි අනාගතේ සෙට් කරලා දැන් කොහොමද අර ලාස්ට් චාන්ස් එකේ නටම නටිල්ලනේ හම්මට පිළිමට මාරාසේ අප්ප ඒක දැක්කම ඔය ආයිත් මට උපදෙස් දෙන්න. මම ඉතින් ඔයාට එන්න පුළුවන්ද? මම එන්න. ඔව්ව පුළුවන්. කවද දෙන්න පුළුවන්? හෙට එන්න පුළුවන්ද? හෙට එනකොට මුදල් ගේන අවශ්‍යද කොහොමද? මුදල් නම් කිසි රුපියලක් නැහැ. මම කියන්නේ රුපියල් කොස්ට් එකේ නේද? මම නිකන් කරලා දෙන්න. නිකන් කරලා දෙනවා? ඔව් නිකන් කියලා කොස්ට් ආයෙ කරන්නේ නැහැ. මුදල් වලට කිසිම දෙයක් කරන්නේ නැහැ. අයියෝ සේවයක් වශයෙන්ද මේක කරන්නේ? ඔය සේවයක් වශයෙන් එතකොට මේ වශීගුරුකම් කරන්නේ සමාජයට. හලෝ සමාජයට කරන සේවයක් වශයෙන් එතකොට ඔයා මේ පිළිපද කටයුතු වලයේ දෙන්නේ. හලෝ කොහොම හරි මේ අනර්කරියා කරලා වශී කරගන්න පුළුවන් නේද? එතකොට මට මේ දෙතුන් දිනක් වශී කරගන්න බැරිද? තව කවුරු හරි වාට තුන් දිනක් නේ 100ක් හරි වශී කරගන්න පුළුවන්. අද මාරයිනේ මේ අර මේ සිරස ප්‍රවෘත්ති කියන කෙනෙක් ඉන්නේ. එයා තුන් මට වශී කරගන්න අවශ්‍යලා දෙනවා. ඒකත් කරගන්න පුළුවන්ද? හලෝ අයෝනා වික්‍රමසිංහ කියලා අර සිරසෙ කාලගුණ වර්තාව කියන්නේ අම්මේ කොහමද ඒ කාලගුණ වර්තාව කියනවට ෆිට් වෙන්නේ ඇඳලා මට වැස්සත් එකේ නැතත් එකේ අරක බලන් ඉන්න වෙලා. මං කාලගුණ වර්තාව හැමදාම බලනවා යා බලා ගන්න ඕන නිසා. ඔයාගේ විස්තර ගන්න පුළුවන්. මම මේ අවශ්‍ය වෙයි කියලා එයාගේ ජංගියකුත් හොරකම් කරගෙන ආවා. මං හිතෙන උල්සැලක් වගේ අවශ්‍යයි කියලා. මං අනාකලිකේ ජංගියක් හොරගම් කරන්න දුමින්ද සිල්ලට ඕඩර් එක දීලා තියෙන්නේ. දුමින්ද සිල්ල ගාව පරණයව තියලා හැබැයි හොදලලු හේදුවට කමන්නේ නැද්ද? කමන්නේ නැවන්නේ අවශ්‍ය. මෙහෙම ඉතින් එතන එයා ඒක වැරදිලා තමයි අම්මගේ පෑන්ටියක් උනොත් තමයි කේස් එන්නේ. ඒක අනාකලිකේ අම්මගේ පෑන්ටියක් උනොත් මාර ප්‍රශ්න වෙන්නේ නේද? එහෙම උනොත් දැන් මම උපන් දිනේ හරියට කියලා වෙන අය කෙනෙක්ගේ පෑන්ටියක් දුන්නොත් එන්නේ උල්කැලේ වෙන කෙනෙක් වශයෙන් වෙනවද? ඔක්කියනේ මාත්මය එනවා. දැන් වාට එන්න පුළුවන් කවද්ද? එන්න පුළුවන් බං ගිහ එක පාර. එතෙ එන්න. එතෙ එන්න. එතෙ එන්න. එතෙ එන්න මාත්මය. තියන්නේ බා. ලයින් එක මාරපහද මේ ලයින් එකට ගුරුකමක් කරන්න බැරිද මේ කට් නොවෙන්න?